දෙනාටම පිරුවන් සරණයි මහා සංඝරත්නයේ අවසරයි. අපි මහා ගෝවින්ද සූත්‍රය සාකච්ඡා කරමින් මේ දීඝනිකායේ. මහා ගෝවින්ද බ්‍රාහ්මණය දැන් අර තනියෙන් ඉන්න ඕනේ කියලා ගියා. කොහොමද එයා ගියේ? ඈත ගියේ නැහැ. නගරයට නැගෙනහිර පැත්තේ අලුත් සන්තාගාරයක් කරවා. ඒ කියන්නේ රැස්වීම් ශාලාව කියන එකයි සාමාන්‍ය සන්තාගාර කියන්නේ. ඒ වගේ සන්තාගාරයක් හදාගෙන වැසි 4 මාසෙ මුළුල්ලේම විවේකී විය. කරුණා ධානය වැඩුවා. විවේකීව කරුණා ධානය වඩමින් හිටියා. එකම බත් ගෙනෙන්නෙක් හැර වෙන කිසිවෙක් මෙහෙ එන්න එපා කියලා දැනුම් දීලා තිබුණා. එයාට කෑම ගේන එක්කෙනෙක් විතරයි එන්නේ, වෙන කවුරුත් එන්නේ නැහැ. ඊට පස්සේ මාස 4ක් එයා එහෙම හිටියා. එහෙම හිටියට පස්සේ යාට හිතෙනවා දැන් යම් කෙනෙක් මාස 4 වැසිසාර මාසේ කරුණා ධානය වඩමින් හිටියානම් එයා බ්‍රහ්මයා දකින්න ඕනේ. බ්‍රහ්මයාත් එක්ක සාකච්ඡා කරන්න ඕනේ. බ්‍රහ්මයාත් එක්ක කතාබස් කරන්න ඕනේ. එහෙම කියන ඔය කතාව මම අහලා තියෙනවා මේ මගේ ආචාර්ය ප්‍රාචාර්යයගෙන්. හැබැයි තාම මම බ්‍රහ්මයා දැක්කේ නැහැ. දකින්නේ නැහැ. බ්‍රහ්මයාත් එක්ක මම කතා කරන්නෙත් නැහැ, සාකච්ඡා කරන්නෙත් නැහැ, සම්මන්ත්‍රණ කරන්නෙත් නැහැ කියලා බ්‍රහ්මයා එන එක ගැන ආශාවෙන් හිටියා. බ්‍රහ්මයා දැකීමේ ලොකු බලාපොරොත්තුවක් ආශාවක් ඇති වුණා යාට. මාස 4 ගියාට පස්සේ everybody with the permission of the Venerable Sangha, we are going to continue the Maha Govinda Sutta reading. So first we saw the Panchasika coming to the Buddha and telling him what happened in the Tavatimsa realm. Then the story came to the point where Brahma Sanam Kumara appeared, and then this Brahma Sanam Kumara started telling the gods of the 33 of Maha Govinda, isn't it? Yes. So this Maha Govinda was appointed as a kind of steward or kind of counselor for this king, and then dividing the land. So then he was looking at actually 7 kingdoms, or that used to be 1 kingdom. And anyway, after some time, people started telling about him that he can talk and see the Brahma, and because he wanted that to be true, and he heard that by meditating on compassion one can attain it. He told everybody he was going aside, even the kings and his disciples and everybody, built a kind of house outside of the city and taught only the person that was bringing in food to approach, nobody else. And 4 months of the rain season spent meditating on Karuna. So that's where we finished yesterday. ඊට පස්සේ යාට එමෙ හිටියට බ්‍රහ්මයා ආවේ නැහැ. ඒ කියන එයාට ආශාවක් ඇති වුණා බ්‍රහ්මයා දැක බලා ගන්න. So I will read this part, you didn't read. So the great steward or Maha Govinda erected a new lodging to the east of the city and resided there for the 4 months of the rains, developing the absorption on compassion, and nobody came near him except to bring him food. But at the end of the 4 months, he felt nothing but dissatisfaction and weariness as he saw. I heard it is said that anyone who withdraws into meditation for the 4 months of rains, developing the absorption on compassion, can see Brahma with his own eyes. But I cannot see Brahma with my own eyes, and I cannot talk, discuss or consult with him. ඉතින් එයාගේ හිතේ එහෙම බ්‍රහ්මයා බැලීමේ ආශාවක් ඇති වෙලා තියෙනකොට සනන් කුමාර බ්‍රහ්මයා එයාගේ සිත දැක්කා. සනන් කුමාර බ්‍රහ්මයා මහා ගෝවින්ද බ්‍රාහ්මණයාගේ සිත දැකලා බලවත් පුරුෂයෙක් ඇකුළු වතක් දික් කරනවා වගේ, කරත වක් කරනවා වගේ බ්‍රහ්ම ලෝකෙන් අතුරුදහන් වෙලා මහා ගෝවින්ද බ්‍රාහ්මණයාගේ ඉස්සරහා පෙනී හිටියා. ඊට පස්සේ මහා ගෝවින්ද බ්‍රාහ්මණයාට බයක් ඇති වුණා. යොමුද හැගැනීමක් ඇති වුණා. තැති ගැනීමක් ඇති වුණා. මේ නොදිත් මින්ට කලින් දැකලා නැති රූපේ දැකලා. ඊට පස්සේ මහා ගෝවින්ද බ්‍රාහ්මණයා
බය වෙලා සංවේගයටපත් වෙලා ලොමු දැහැගැන්විලා සනන් කුමාර බ්‍රහ්මයාට මේ ගාථාවලින් ඇහුවා ප්‍රශ්නයක්. මේ කවුද කියන්නේ? ඉදුකානනි ප්‍රහපත් යසස්ස වන්නවා යසවා සිරීමා කෝනු ත්වමසි මාරිස අජානන්තා තම් පුච්ඡාම කතං ජානින් තම් මයන්ති. මේ ඊටාම වර්ණවත් වූ යසසින් යුත් සිරීමත් වූ ඔබ කවුද? ඔබ කවුද කියලා දන්නේ නැති හින්දා ඔබෙන් අසමි. මං ඊට පස්සේ බ්‍රහ්මයා උත්තර දෙනවා මං වේ කුමාරං ජානන්ති බ්‍රහ්ම ලෝකේ සනන්තනං සබ්බේ ජානන්ති මන් දේවා එවං ගෝවින්ද ජානාහි. බ්‍රහ්ම ලෝකේ මාව සනාතන කුමාරයා කියලා දන්නේ. සනාතනයි කියන්නේ මොකද්ද? සදාකාලිකයි. සියලු දෙවියෝ ඒ විදිහට තමයි මාව දන්නේ. ගෝවින්ද මේ කරුණ එහෙම තේරුම් ගන්න කියලා කිව්වා. ආසනං උදකම් පජ්ජං මදුපා කංච බ්‍රහ්මනෝ අග්ගේ භවන්තං පුච්ඡාම අග්ගං කුරුතු නෝ භවං. මේ අසුන්ද දියද තෙල්ද මිහිරි ආහාරද මේ අමුත්තන් පුදන දෙයින් භවතානන් නිමතමු. ඔබට මේ තියෙන දේවල් මම දෙන්න කැමතියි. භවත්ව අපගේ මේ ආගන්තුක සත්කාරය සංග්‍රහය පිළිගනිත්වා කියලා බ්‍රාහ්මණයා කවුද අපේ මේ ගෝවින්ද බ්‍රාහ්මණයා කිව්වා. පටිගන්හාමතේ යග්ගං යන්තං ගෝවින්ද භාසයි ditta ධම්ම හිතත්තාය සම්පරාය සුඛායච කතාවකාසෝ පුච්චස්සු යං කිංචිම්හි යම් කිංචිම්හි පත්තිතං. ගෝවින්දනි ඔබ යමක් කියද්ද ඔබගේ පූජා පිළිගන්නවා. ඔයා කියනවා නම් මේවා මම පිළිගන්නවා. මේ අත්බැහි යහපත පිණිස පරලෝ සැපේ පිණිස යම්කිසි දෙයක් ප්‍රාර්ථනා කරන ලද නම් ඒක අහන්න. ඔයා මගෙන් යමක් දැනගන්න කැමති නම් ඒක අහන්න කියලා සනන් කුමාර බ්‍රහ්මයා කිව්වා. Now Brahma Sanam Kumara read his thoughts, that means the Maha Govinda's thoughts, and as swiftly as a strong man might stretch out his flexed arm or flex it again, he disappeared from the Brahma world and appeared before Maha Govinda. And Maha Govinda felt fear and trembling, and his hair stood on end at such a sight as he had never seen it before. And thus fearful, trembling, with his hair standing on end, he addressed Brahma Sanam Kumara in these verses. O splendid vision, glorious and divine, who are you, sir? I fain would know thy name. In highest heaven I am known by all. Brahma Sanam Kumara know me thus. A seat and water for the feet and cakes are fitting for a Brahma. Let the Lord decide what hospitality he would. We accept the gift that's offered. Now declare, what is it you wish from us? A boon of profit in this very life or in the next? Say, Maha Govinda, what is it you would have? ඊට පස්සේ මහා ගෝවින්ද බ්‍රාහ්මණයා මෙහෙම කල්පනා කළා. දැන් සනන් කුමාර බ්‍රහ්මයා මට දැන් අවසර දීලා තියෙන්නේ අහන්න. මොනවද මං අහන්නේ? මේ ලෝකේ යහපත පිණිස හේතු වෙන දේවල්ද එහෙම නැත්නම් පරලෝ යහපත පිණිස හේතු වෙන දේවල්ද? ඊට පස්සේ මහා ගෝවින්ද බ්‍රාහ්මණයාට හිතුණා මේ ලෝකේ යහපත පිණිස දේවල් ගැන මම දක්ෂයි. මේ ලෝකේ යහපත සලසා ගන්න මට තේරෙනවා. අනිත් අයත් මගෙන් මේ ලෝකේ යහපත සලසා ගන්න විදිය ගැන අහ ගන්නවා. මම සනන් කුමාර බ්‍රහ්මයාගෙන් මරණින් මත්තේ ජීවිතේ යහපත සලසා ගන්න විදිය ආ ගන්නවා නම් හොඳයි. ඊට පස්සේ මහා ගෝවින්ද බ්‍රාහ්මණයා ගාථා වලින් ඇහුවා ප්‍රශ්න. උච්චාමි බ්‍රහ්මාණං සනං කුමාරං කංකී අකංකී පරවේදීසු කත්තට්ටිතෝ කිම් හිච සික්කමානෝ පප්පෝති මච්චෝ අමතම් බ්‍රහ්ම ලෝකාන්ති හිත්වා මමත්තම් මනුජේසු බ්‍රහ්මේ
ඒකෝදි භූතෝ කරුණාදි මුත්තෝ නිරාම ගන්ධෝ විරතෝ මේ තුනස්මා එත්තටිතෝ එත්තච සික්කමානෝ පප්පෝති මච්චෝ අමතම් බ්‍රහ්ම ලෝකන්ති. ගෝවින්ද බ්‍රාහ්මණය අහනවා මම මේ සැකේ නිසා මෙහෙම අහනවා ඔබතුමාගේ මේ අනිත් අය අහන ප්‍රශ්න ගැන ඔබට කිසි සැකයක් නැහැ. සත්වයා කොහෙ පිහිටියේද? කිමෙක හික්මෙනුවේ මරණේ නැති බඹලොවට පැමිණෙන්නේද කියලා ඇහුවා. ඊට සනන් කුමාර බ්‍රහ්මයා උත්තර දෙමින් බ්‍රාහ්මණය මනුෂ්‍යයන් අතර යමෙක් මමත්වයේ දුරුකොට පුදකලා වූයේ කරුණා ධානයේ ඇලුනේ ආමගන්ධ විරහිත වූයේ මෙවුන් දමින් වැළකුනේ මෙසේ මෙහි පිහිටි මේ දහම් හික්මෙන සත්වයා අමෘත වූ බඹලොවට පැමිණෙනවා කියලා කිව්වා. Then Maha Govinda thought, Brahma Sanankumara offers me a boon. What shall I choose? Benefits in this life or in that, like in the next or yet to come? Then he thought, I am an expert in matters of advantages in this life, and others consult me about this. Suppose I were to ask Brahma Sanankumara for something of benefit in the life to come. And he addressed Brahma in these verses. I ask Brahma Sanankumara this, doubting him who has no doubts, I ask, by doing what can mortals reach the deathless Brahma world? And this is the answer. That man who spurns all possessive thoughts, alone, intent, compassion filled, aloof from stench, free from lust, established thus, and training thus, can mortals reach the deathless Brahma world. එතකොට ඔන්න මේ බ්‍රාහ්මණයා යහන සනන් කුමාරගෙන් සනන් කුමාර බ්‍රාහ්මණයාගෙන් හිත්වා මමත්තන්ති අහං ගෝතෝ ආජානාමි මේ ඔබගේ කිව්වේ කීතර මමත්වය දුරුකොට කියලා වචනයක් ඒ ගාථාවේ. ඒතර ඒකේ තේරුම මේ විදිහට දැනගන්නවා. මෙහි සමහරු ස්වල්පයක් හෝ තමන්ගේ ධනෙ අතහැර දාලා ගොඩක් තිබුණා නම් ඒ ධනෙ අතහැර දාලා නෑයෝ ඉන්නවා නම් ගොඩක් ඒගොල්ලන් අතහැර දාලා එක්ක නෑයෝ ටිකක් නම් ඉන්නේ අය අතහැර දාලා කෙස් රැවුලු බහවලා මේ ගිහිගෙන් නික්මිලා පැවිදි වෙනවා. අර කසට වස්ත්‍ර දරාගෙන. එහෙම මේ අන්න එහෙම පැවිදි වෙන එක ගැන තමයි මම මේ මමත්වය හැර කියලා කියන වචනේ තේරුම ඒ විදිහටයි මම තේරුම් ගන්නෙ. ඊට පස්සේ තව වචනයක් තිබ්බා ඒ සනන් කුමාර බ්‍රාහ්මයාගේ ගාථාවේ ඒකෝදි භූතෝ එකලා වූයේ කියලා. උදකලා වුණා කියලා වචනයක් තිබුණා. ඒ වචනය මේ විදිහට තේරුම් ගන්නවා. මෙහි කෙනෙක් විවික්ත සේනාසන කියන්නේ කවුරුත් නැති සේනාසන භජනය කරනවා. අරඤ්‍ය, ගස්මුල්, පර්වත, කඳුරු, ගිරි ගුහා, සුසාන, වන පෙත්, අභ්‍යවකාශය, පිදුරු ගොඩවල් අන්න ඒවා භජනය කරනවා. ආන්න ඒවා භජනය කරමින් ඉන්න එක තමයි ඒකෝදි භූතෝ කියලා මම තේරුම් ගත්තේ ඔබ කිව්ව කාරණා ගාථාවේ තිබුණා. ඊට පස්සේ තියෙනවා කරුණාදි මුත්තෝති අහං කියලා. කරුණාදි මුත්තෝ කියලා වචනයක් තියෙනවා. ඒක තේරුම මම තේරුම් ගත්තේ මෙහි කෙනෙක් කරුණා සහගත සිතින් එක දිශාවක් පතුරවාගෙන වාසය කරනවා. ඒ විදිහටම දෙවෙනි දිශාව, ඒ විදිහටම තුන්වෙනි දිශාව, ඒ විදිහටම හතරවෙනි දිශාව. ඊට පස්සේ උඩ පැත්ත, යට පැත්ත හැම පැත්තම මුළුමනින්ම ලෝකය කරුණා සහගත සිතින් විපුල වූ මහත්ගත වූ අප්‍රමාණ වූ අවෛරී අව්‍යාපාද යුක්ත කරුණා සහගත සිතින් පතුරවාගෙන වාසය කරනවා. ඒක තමයි මම තේරුම් ගත්තේ කරුණාදි මුත්තෝ කියන වචනේ අර්ථය වශයෙන්. හැබැයි මම දන්නේ ආමගන්ධ කියන වචනේ තේරුම මම දන්නේ කියලා කිව්වා.
දැන් ඒ කියන්නේ අර සනත් කුමාර බ්‍රහ්මයා කිව්ව ගාථාවේ තියෙනවා හිත්වා මමත්තං කියලා. අන්න ඒක ගැනයි ඔය ඉස්සෙල්ලම කිව්වේ. ඊට පස්සේ ඒකෝදි භූතෝ කියලා තව වචනයක් තියෙනවා. ඒ කියන්නේ තමයි ඊගාට කරුණාදි මුත්තෝ කියලා තව වචනයක් තියෙනවා. ඒ ටික තමයි ඔය කලින් කිව්වේ. ඊට පස්සේ කිව්වා නිරාම ගන්ධෝ විරතෝ මේතු ධම්ම මේතුනා ධම්ම මේතුනස්මා කියලා තියෙනවා. මේ නිරාම ගන්ධෝ කියන වචනේ තේරුම නම් මට තේරෙන්නේ නැහැ කියලා කිව්වා. ඊට පස්සේ බ්‍රහ්ම යා උත්තර So, this is what the Maha Govinda said. I understand spurning possessive thoughts. This means that one renounces one's possessions, small or great, leaves one's relatives, few or many, and the shaving of hair and beard goes forth from this household life into homelessness. This is how I understand spurning possessive thoughts. I understand alone intent. That means that one goes off on one's own and chooses a lodging in the forest, at the foot of a tree, in a mountain glen, in a rocky cave, at charnel ground, in the jungle, or on a heap of straw in the open. This is how I understand alone and intent. I understand compassion filled. That means that one dwells suffusing one quarter with a mind filled with compassion, then second, then third, then a fourth quarter. Thus one abides suffusing the whole world up and down and across everywhere all around, with a mind filled with compassion, expanded, immeasurable, free from hatred and ill will. That is how I understand compassion filled. But how does he address the Brahma? Bhoto, yes. Bhoto ajanam. We don't have Bhoto. Okay, so I will read with the word Lord. But the Lord, in Sinhala Bhavatan. The Lord's words about aloof from stench, I do not understand. ඊට පස්සේ යා ගාථාවකිනුත් බ්‍රහ්මේනි මිනිසුන් අතරේ ආමගන්ධ නම් කවුරුද? මොවුන් නොදන්නෙම් වෙමි. ඒ ගැන මන් දන්නේ. දීරේනි මෙහි ඔබ මේ කරුණ වදාරන්න. කිමකින් ඇවරුණු සත්ව ප්‍රජාව දුගඳ වහනය කරයිද? අපායාගාමී වේද? වැසුණු බඹලෝ ඇත්තේ වේද? මහා ගෝවින්ද බ්‍රාහ්මණය ඇහුවා. එතකොට උත්තර දෙනවා සනන් කුමාර බ්‍රහ්මයා ක්‍රෝධයද මුසාවාදයද වංචාවද මිත්‍රදෝහී බවද තද මසුරු බවද අතිමානයද ඊර්ෂ්‍යාවද ඉච්ඡාවද ලාභයේ අධික ආශාවද අනුන්ව පෙළීමද ලෝභයද ද්වේෂයද මදයද මෝහයද යන මේ තුදුස් කෙලෙසුන්හි යෙදුණු සත්වයෝ ආමගන්ධ සහිත ආමගන්ධ රහිතයෝ නොවෙත්. ඒ කියන්නේ ආමගන්ධ තියෙනවා. ආමගන්ධ කියන්නේ අන්නේ කෙලෙස් වල. අපායගාමී වේ. වැසුණු බඹලෝ ඇත්ත. අන්නේවා තියෙන අය අපායගාමී බඹලෝ යන එක වැහිලා තියෙනවා ඒගොල්ලන්ට. So then there are these verses. Maha Govinda says to the Brahma, what do you mean, Brahma, by stench among men? Pray lighten my ignorance, O wise one, on this. What hindrance causes men to stink and fester, heading for hell from Brahma realm cut off? Anger, lying, fraud and cheating, stinginess, pride and jealousy, coveting, doubt and harming others, greed and hate, stupor and delusion. The loathsome stench that these give off heads meant for hell from Brahma realm cut off. ඊට පස්සේ මහා ගෝවින්ද බ්‍රාහ්මණයා කියනවා ආමගන්ධ විස්තර කරලා කියන ඔබතුමාගේ වචන මට තේරෙන හැටියට නම් ගිහිගේ ඉඳගෙන ඒව පහසුවෙන් නැති කරන්න බෑ. ඒ නිසා මම ගිහිගේ අතහැරලා අනගාരിക බවට පැමිණෙන්නේ කියලා මහා ගෝවින්ද බ්‍රාහ්මණයා කිව්වා. එතකොට සනන් කුමාර බ්‍රහ්ම රාජයා කිව්වා බවත් ගෝවින්ද යම් පැවිද්දකට මේ කාලයයි කියලා සලකනවා නම් මේ
මේකට සුදුසු කාලයයි කියලා සනන් කුමාර බ්‍රහ්මයා කිව්වා. As I understand the Lord's words about stench, these things are not easy to overcome if one lives the household life. I will therefore go forth from the household life into the homeless state. Dear Maha Govinda, do as you think fit. ඊට පස්සේ ඔන්න මහා ගෝවින්ද බ්‍රාහ්මණයා රේණු රජුරුව ගාවට ගියා. ගිහිල්ලා රේණු රජුරුවන්ට කිව්වා රජතුමනි දැන් ඉතින් ඔබතුමාට අනුශාසනා කරන්න වෙන පුරෝහිතෙක් හොයාගන්න. මම කැමති ගිහිගේ අතහැරලා පැවිදි වෙන්න. මට මේ බ්‍රහ්ම රාජයා කිව්ව විදිහට අර ආමගන්ධයෙන් හොඳටම අයින් වෙන්න ඕන. ගිහිගේ ඉන්නකොට ආමගන්ධයෙන් අයින් වෙන්න විදියක් නැහැ. ඒ නිසා මම ගිහිගේ අතහැරලා පැවිදි වෙනවා කියලා කිව්වා. එහෙම කියලා ගාථාත් කිව්වා. ආමන්ත්‍යාමි රාජානං රේණුං භූමපතිං අහං ත්වං පජානස්සු රජ්‍යේන නාහං පෝරෝ හිච්චේව රම්මේ. මම පොළොවට අධිපති වූ ස්වාමී වූ රේණු රජු අමතමි. රජ බැවින් කටයුතු දෑ ඔබ දැනගන්න. රජෙක් වශයෙන් කළ යුතු දේවල් ඔබ තේරුම් ගන්න. මම පෙරෙහි බැවි නොඇලෙමි. මම පුරෝහිත භාවයේ ඇලෙන්නේ නැහැ. සචේතේ ඌනං කාමේහි අහං පරිපූරයාමිති යෝතං විසංති වාරේමි භූමි සේනාපතියහ. ඉතින් ඒතකොට රේණු රජුරෝ කියනවා ඉතින් ඔබට මොන හරි කාමයන්ගෙන් අඩුවක් තියෙනවා ඒ හැමදේම මම සම්පූර්ණ කරන්නම්. කවුරු හරි ඔබට වෙහෙස ඇති කරනවා නම් මම ඔහුව වළක්වන්නම්. පෘථිවියේ සියලු සේනාවට මම අධිපති. ඔබ මට තාත්තා වගේ. මම ඔබේ පුතා වගේ. මහා ගෝවින්දයනි අප අතහැර යන්න එපා කියලා රජුරෝ කිව්වා. ඊට පස්සේ බ්‍රාහ්මණයා කියනවා අමනුස්සවහෝ සුත්වා තස්මාහං ගහේ රමේ අමනුස්සෝ කතං වන්නෝ කන්තේ අත්තං අභාසත. මට කාමයන්ගෙන් අඩුවක් නැත. මා වෙහෙසන එක්කෙනෙක්ද නැත. අමනුෂ්‍යයෙක්ගේ වචනය අස. අමනුෂ්‍යයෙක් කියලා කියන්නේ සනන් කුමාර බ්‍රහ්මයා කියන එක. ඔහු බස් ඇසූ එයින් ගිහි ගෙයි නොඇලෙමි කියලා බ්‍රාහ්මණයා කිව්වා. යංච සුත්වා ජහාසී නෝගේහි අම්මේච කේවලේ උපවුත්තස්ස මේ පුබ්බේ යට්ටු කාමස්ස මේ ගතෝ. යමෙකුට කන්දී අපගේ ගෙවල්ද අප හැමද හැර යන්න ආහුණා. ඒ අමානුෂ්‍යතම කෙසේ වූ පැහැසටහන් නැති එක. ඒ ඔබට කවර කරුණක් කීයද කියලා රජුව ඇහුවා. දැන් අපි වත්තහැල්ලා යන්න තරම් ඔය අමනුෂ්‍යයා කවුරුව මොන වගේ කෙනෙක්ද කියලා ඇහුවා. අග්ගිපජ්ජලිතෝ ආසී කුසපත්ත පරිත්තතෝ තතෝ මේ බ්‍රහ්මා පාතුරහු බ්‍රහ්ම ලෝකා සනන්තනෝ. පෙර මාස 4ක් පැමිණ විසු යජනු කැමති වූ මා විසින් ගින්න දැල්වන ලද්දේ. මේ මම යාග කරන්න කැමැත්තෙන් ඉස්සර ගින්න දැල්ලුවා. කුසපතින් වසන ලද්දේවිය. එවිට සනාතන බ්‍රහ්මතම බබලොවින් આવුත් මෙහි මා ඉදිරියේ පහළ විය. එතෙම මගේ ප්‍රශ්න විසඳියේ. ඒ ආසා ගිහිගේ නොඇලෙමි. ඒ කියන්නේ මම ගිනි පුදන්න ලෑස්ති වෙලා ගින්න දැල්වලා තියෙද්දි සනන් කුමාරයා මේ ආවා. එයා කිව්ව දේවල් අහලා තමයි මට ගිහිගේ අතහැරලා යන්න හිතුනේ කියලා කිව්වා. ඊට පස්සේ කියනවා අමනුස්ස වචෝ සුත්වා කතං වත්තේ තඤ්ඤතා තේතං අනුවත්තිස්සාම ය සත්තා ගෝවින්දනෝ භව. ගෝවින්දේනි යමක් ඔබ යමක් කියද්ද භවතානන්ගේ වචනය මම අදහමි. අමනුෂ්‍යයාගේ වචනය අසා එසේනම් එයට පිටුපාන්නද අපි ඔබ අනුව පවතින්නෙමු. ගෝවින්දේනි ඔබ අපගේ ශාස්ත්‍රූය කැඩුම් බිඳුම් නැති පිරිසිදු සෝබන වූ වෙරළු මින යම්සේද එසේම ගෝවින්දගේ අනුශාසනයේ අපි පිරිසිදුව හැසිරෙන්නෙමු.
මනීය තව ඒකට සත්‍ය මනී ඒ ගාථාවේ තියෙනවා. ඊට පස්සේ සචේ බවං ගෝවින්දෝ අගාරස්මා අනගාරියම් පබ්බජිස්සති මයම්පි අගාරස්මා අනගාරියම් පබ්බජිස්සාම අතයාතේ ගති සානෝ ගති භවිස්සති. ඉතින් ගෝවින්ද බ්‍රාහ්මණය ගිහිගේ අත්හැරලා මහාන වෙනවා නම් අපිත් ගිහිගේ අත්හැරලා මහාන වෙනවා. එතකොට ඔයා යම් පරලෝ ගතියක් ලබනවා නම් අපගේ පරලෝ ගතියත් ඒකම වන්නේ කියලා රේණු රජුව කිව්වා. Okay, so Maha Govinda went to King Renu and said, my lord, please appoint another minister to manage your affairs. I wish to go forth from the household life into the homelessness. After what Brahma has told me about the stench of the world, which cannot easily be overcome by one living the household life, I am going forth into the homelessness. And then he said verses, King Renu, Lord of this realm, I declare, you yourself must rule, I will counsel you no more. And then this king replies, if anything you lack, I will make it good. If any hurt you, my royal arms shall guard you. You, my father, are your son, go in the state. I lack nothing, none there is who harm me. No human voice I heard at home. No human voice I heard, at home I cannot stay. Non-human, what's he like who calls that you at once abandon home and all of us? That is non-human refers to the Maha, the Brahma. And Govinda continues, before I went on this retreat, I thought of sacrifice, lighting the sacred fire, strewing kusagras. But now, eternal Brahma from Brahma's realm appeared. I asked, he answered, I now can stay no more. Then this king says, dear Govinda, in your words I trust. Such words once heard, you had no other course. We will follow Govinda, be our master, like a beryl gem clear of finest water, so purified. We will follow in your wake. So that's end of the gathas. And if dear Govinda goes forth from the household life into homelessness, I will do the same. Wherever you go, we will follow. ඊට පස්සේ ඔන්න ගෝවින්ද බ්‍රාහ්මණය අර ශාස්ත්‍රීය රජවරු 6 දෙනා ගාවට ගියා. ඉන්දියා බෙදලා දුන්නේ. ඒගොල්ලෝ ගාවට ගිහිල්ලා කිව්වා ඒගොල්ලන්ටත් මේ ඕගොල්ලෝ දැන් වෙන පුරෝහිතෙක් හොයාගන්න. මේ ඕගොල්ලන්ගේ රාජ්‍ය අනුසාර රාජ්‍ය ගැන උපදෙස් ගන්න වෙන පුරෝහිතෙක් හොයාගන්න. මම ගිහිගේ අත්හැරලා මහාන වෙන්න කැමතියි. මම බ්‍රහ්ම රාජයාගෙන් ආමගන්ධ මොකක්ද කියලා ඇහුවාම ඒ ගැන කිව්ව ඒ විස්තරය අහලා මේ ගිහිගේ අත්හැරලා පැවිදි වෙන්න තීරණය කළා. ඊට පස්සේ ශාස්ත්‍රීය 6 දෙනා, ඒ රජවරු 6 දෙනා කිව්වා මේ පැත්තකට ගිහිල්ලා ඒගොල්ලෝ මේ ඒගොල්ලෝ හිතනවා ඒගොල්ලෝ සාකච්ඡා කරනවා මේ බ්‍රාහ්මණයෝ කියන්නේ ධනයට හරිම කැමති අය. අපි මේ මහා ගෝවින්ද බ්‍රාහ්මණයා ධනයෙන් සංග්‍රහ කරලා එයාගේ සිත ගනිමු. එහෙම කල්පනා කරලා ඒගොල්ලෝ මහා ගෝවින්ද බ්‍රාහ්මණයාට ගිහින් කිව්වා බවත්නි මේ රාජ්‍ය හතේ බොහෝ සම්පත් තියෙනවා. ඔබතුමාට කැමැති පමණක් එයින් සම්පත් අරගෙන යන්න කියලා කිව්වා. ඒතර මහා ගෝවින්ද බ්‍රාහ්මණයා කියනවා කමක් නැහැ මේ ඔබලාගේ උපකාරය ගැන මාගාවත් ගොඩාක් ධනෙ රැස් වෙලා තියෙනවා. මම මේ සියල්ල අත්හැර දාලා ගිහිගෙන් නික්මිලා පැවිදි වෙනවා. ආමගන්ධයන් පැහැදිලි කොට වදාරන බඹුගේ වචනය යම්සේ මා විසින් අසන ලදුද.
ඒ පරිද්දෙන් ගිහිගෙයි වසන්නෝ විසින් පහසුසේ මැදලිය නොහැකි. යාමගන්ධයන් ගිහිගෙයි ඉඳගෙන පහසුවෙන් නැති කරන්න බෑ. ඒකින්ම මම ගිහිගෙයින් නික්මලා පැවිදි වෙනවා කියලා කිව්වා. එතකොට ආයිත් ඒ ශාස්ත්‍රීය 6 දෙනා පැත්තකට ගිහිල්ලා සාකච්ඡා කළා. මේ බමුණෝ වනහේ ස්ත්‍රීන් කෙරෙහි ලොල්ය. අපි ගෝවින්ද බමුණා ස්ත්‍රීන්ගෙන් සංග්‍රහ කරමු. අපි ගෝවින්ද බමුණාට ස්ත්‍රීන් ලබා දෙමු. එහෙම හිතුවා. එහෙම හිතලා ඒගොල්ලෝ ඇවිල්ලා කිව්වා මේ බවත්නි මේ රාජ්‍ය හතේ බොහෝ ස්ත්‍රීන් ඉන්නවා. බවතාන්ට ඔවුන්ගෙන් යම් පමණ කෙනෙක් ප්‍රයෝජන නම් කැමති තාක් ස්ත්‍රීන්ව අරගෙන යන්න කියලා කිව්වා. එතකොට ගෝවින්ද බ්‍රාහ්මණයා කිව්වා ඒක කමක් නැහැ මටත් භාර්යාව 40 දෙනෙක් ඉන්නවා. ඒ හැමදෙනාම අතහැරලා තමයි මම පැවිදි වෙන්නේ. ඒකින්ද මේ මම අර බ්‍රාහ්මයාගේ වචනේ අහලා මේ ආමගන්ධයන් දුරු කරගන්න ගිහිගෙයින් නික්මලා පැවිදි වෙනවා කියලා කිව්වා. Then Maha Govinda went to the 6 nobles and said to them, "My lords, please appoint another minister to manage your affairs. I wish to go forth from the household life into homelessness." And this repeats everything, how he met the Brahma and then he told him about the stench of the human condition and so on. And the 6 nobles went aside and consulted together, saying, "These Brahmins are greedy for money. Perhaps we can win the Maha Govinda. We can win Maha Govinda round with money." So they came back to him and said, "Sir, there is plenty of wealth in these 7 kingdoms. Take as much as you like." "Enough, gentlemen. I have received plenty of wealth from my lords already. That is the very thing that I am renouncing in order to go forth from the household life into homelessness, as I have heard that the stench of humanity is so difficult to renounce in the home life or household life." Then the 6 nobles went aside again and consulted together. "These Brahmins are greedy for women. Perhaps we can win Maha Govinda round with women." So they came to him and said, "Sir, there are plenty of women in these 7 kingdoms. Take your pick." "Enough, gentlemen. I already have 40 equal wives, and I am leaving them in order to go forth from household life into homelessness, as I have explained before about the stench and everything." And in the Pali, this thing about the stench of human conditions each time repeated. එතකොට ඒ කාලෙත් අද කාලයක් ගියා. අද කාලෙත් කාවාරි අල්ල ගන්නව නම් එක්ක ධනෙ දෙනවා එක්ක ස්ත්‍රීන් දෙනවා. ඒ කාලෙත් රජවරු එහෙම තමයි කරලා තියෙන්නේ. එතකොට අන්න රජවරු කියන ඒ රජවරු 6 දෙනා ඉතින් ගෝවින්ද බ්‍රාහ්මණයා ගිහිගේ අතහැරලා පැවිදි වෙනවා නම් අපිත් ගිහිගේ අතහැරලා පැවිදි වෙනවා. ඔබ යම් පරලෝකයට යනවා නම් ඔබ යම් ලෝකයකට මැරිලා යනවා නම් අපිටත් එතකොට එහෙට යන්න පුළුවන්. ඊට පස්සේ ගාථා කියන සචේ ජහත කාමානි යත්ත සත්තෝ පුතුජනෝ ආරභ වේග දල්හා හෝත කාන්ති බල සමාහිත ඒ සමග්ගෝ උජුමග්ගෝ ඒ සමග්ගෝ අනුත්තරෝ සද්ධම්මෝ සබ්බි රක්ඛිතෝ බ්‍රහ්ම ලෝකෝපපත්තිය. පුතග්ජනය යමක ඇලුනේද ඉතින් මේ කාමයන් හැර දමන්න වුණා ශාන්ති බලයෙන් සමන්විත වැඩවඩව වීරිය ඊතා එහි දැඩි වව් මේ කරුණා ධානය මාර්ගයේ ඇද නැති මාර්ගයේ කරුණා ධාන මාර්ගයේ ඇද නැති මාර්ගයේ නිරුත්තර මඟ මේ බ්‍රහ්ම ලෝක ඉපැත්ම පිණිස සත්පුරුෂයන් විසින් රක්නා ලද සද්ධර්මයේ වේ. ඒතර බ්‍රහ්ම ලෝක ඉපදින්න නම් කාමයන් අතහැර දාලා කරුණා ධානය වඩන්න. ඒක තමයි ඍජු මාර්ගය කියලා ඒ ශාස්ත්‍රියෝ කිව්වා. So then they told him this gatha. Sorry. If dear Govinda goes, or Sir Govinda goes forth from the household life into homelessness, we will do likewise.
whenever you go, we will follow. And then there is the Gata. If you renounce those lusts that bind most men, exert yourself, be strong, or this is like full of energy, and patiently endure. This is the path that's straight, the peerless path, the path of truth, guarded by the good to Brahma's realm. ඊට පස්සේ ඒ රජවරු 6 දෙනා කියනවා එහෙනම් ගෝවින්ද බ්‍රාහ්මණයෝ අවුරුදු 7ක් බලාපොරොත්තු වෙන්න. අවුරුදු 7ක් ගියාට පස්සේ අපිත් ඔයත් එක්කම මහාන වෙනවා. They are cunning, man. This is the nature of kings. ඊට පස්සේ කියනවා ඔයා යම් තැනක උපදිනවා නම් එතකොට අපිටත් ඒ යන්න පුළුවන් කියලා. දැන් වන්නේ ඒ කාලෙත් අද කාලේ වගේ තමයි. ඊට පස්සේ ගෝවින්ද බ්‍රාහ්මණය කියනවා බවත්නි අවුරුදු 7ක් කියන්නේ ගොඩාක් කාලයක්. මේ ඕගොල්ලෝ එනකන් අවුරුදු 7ක් මට බලා ඉන්න බෑ. කවුරුගේ ජීවිතයේ ස්වභාවය දන්නේද? පරලෝ යා යුතුය. නුවණින් මේ කරුණ දත යුතුය. කුසල් කළ යුතුය. බඹසර සැරිසරිය යුතුය. උපන් කෙනාට නොමැරි ඉන්නවා කියලා එකක් නැහැ කියලා කිව්වා. මේ ගාථා නිතරම අපි කියනවා මේ වාක්‍ය. ඔය මරණ ගෙවල්වලදී එහෙම අහලා ඇති. කත්තබ්බං කුසලං චරිතබ්බං බ්‍රහ්මචර්යං නත්ති ජාතස්ස අමරණං. ඒතකොට මේ ඒ කාලේ ඉඳන්ම මේක තියෙන ගාතාවක් ඈ. එතකොට එහෙම කියලා යම්සේ ආමගන්ධයන් හෙලිකොට කියන ඔහුගේ වචන මා විසින් අසන ලදද. එසේ ඒ ආමගන්ධයෝ ගිහිගෙයි වසන්නෝ විසින් පහසුවෙන් මැඩලිය නොහැක්කාහ. බවත්නි මම ගිහිගෙයින් නික්ම පැවිදීමට යන්නේ මේ කියලා බ්‍රාහ්මණයා ආයි කිව්වා. ඊට රජවරු කිව්වා එහෙමනම් ගෝවින්ද අවුරුදු 6ක් බලාපොරොත්තු වෙන්න. අපිත් වෙනවා ඊට පස්සේ වත් එක මහාන. ඉතින් ආයෙත් බෑ කිව්වා. ඊට පස්සේ කිව්වා එහෙනම් අවුරුදු 5ක්, අවුරුදු 4ක්, අවුරුදු 3ක්, අවුරුදු 2ක්, එක අවුරුද්දක්, එක් වසක් නෑ ඊට පස්සේ ඊට පස්සේ මේ අවුරුද්දකින් අපි ඔක්කොම එනවා ඒත් එක මහාන වෙන්න කිව්වා. බෑ කිව්වා. ඊට පස්සේ කිව්වා අවුරුද්දක් වුණත් ගොඩක් දිගයි ජීවිතේ කොයි වෙලේ නැති වෙයිද දන්නේ එහෙම කියලා කිව්වා. ඊට පස්සේ ආයෙත් කිව්වා එහෙනම් අපි මේ මාස 7ක් ඉන්න අපි එනකන්. මාස 7කින් පස්සේ අපිත් ඔයත් එක්කම මහාන වෙනවා. ඒත් ගෝවින්ද බ්‍රාහ්මණයා කිව්වා මාස 7ක් කියන්නේ ගොඩක් දිග කාලයක්. එහෙමනම් මේ මාස 3ක් ඉන්න කියලා කිව්වා. මාස 6ක්, මාස 4ක්, මාස 2ක්, මාස භාගයක්. මාස භාගයකින් පස්සේ අපිත් ඔයත් එක්ක මහාන වෙනවා කිව්වා. ඊට පස්සේ ගෝවින්ද බ්‍රාහ්මණයා කිව්වා බෑ මේ මාස භාගයකුත් ගොඩක් දිගයි. මේ එහෙනම් කිව්ව රජවරු මේ එහෙනම් මේ අපි අපේ පුතුන්ටයි සහෝදරයන්ටයි රාජ්‍ය අනුශාසන කියන්නේ රට පාලනය කරන හැටි කියලා දීලා පුහුණු කරවනකන් සතියක් ඉන්න කිව්වා. සතියකින් පස්සේ අපි ඔයත් එක්ක ඊ ජීවිතයත් ඇහැරලා පැවිදි වෙනවා කිව්වා. එතකොට අපේ පරලෝක ගතියත් ඔබේ පරලෝක ගතියම වෙයි කිව්වා. ඊට පස්සේ කිව්වා ගෝවින්ද බ්‍රාහ්මණයා සතියක් නම් ලොකු කාලයක් නෙවෙයි. එහෙනම් මම සතියක් බලාපොරොත්තු වෙනවා ඔබලා එනකන් කියලා කිව්වා. Gentleman, I don't know. No, this one I didn't read probably. And so Mahagovinda, just wait 7 years and then we will go forth into homelessness. Whenever you go, we will follow. Gentlemen, 7 years is far too long. I cannot wait for 7 years. Who can tell how long people will live? We have to go on into the next world. We must learn by means of wisdom. We must do what is right and live the holy life, for nothing that is born is immortal. Now I am going forth as I have explained. Well, sirs, Govinda, just wait 6 years. And he says no. 5 years, no. 4, 3, 2, 1. No, even 1 year is too long and we don't know what's going to happen and we have to practice now. So, okay, so then 7 months, 6 months, 5 months, 4 months, 3 months, 2 months, 1 month.
half a month. Not even half a month is too long. So eventually they said. Then Sir Govinda, just with 7 days, while we make over our kingdoms to our sons and brothers, and at the end of 7 days we will go forth into homelessness. Wherever you go, we will follow. 7 days is not long, gentlemen. I agree, my lord, so, to 7 days. ඊට පස්සේ ඔන්න ගෝවින්ද බ්‍රාහ්මණයා ගියා. අර එයා යටතේ ඉන්නවනේ මහාසාල බ්‍රාහ්මණයෝ 7 දෙනෙක්. එයා යටතේ ඉන්න, එයා ඒ කියන්නේ එයා යටතේ හෝ එයා වගේ තව මහාසාල බ්‍රාහ්මණයෝ 7 දෙනෙක්. මහාසාල බ්‍රාහ්මණයෝ කියලා කියන්නේ ඒගොල්ලන්ගේ දවසක වියදම රුපියල් නෙවෙයි කහවණු ලක්ෂයක් විතර වගේ. දවසකට ඒගොල්ලෝ එච්චර වියදම් කරනවා. අන්න ඒ වගේ වියදම් කරන්න පුළුවන් අය තමයි මහාසාල බ්‍රාහ්මණයෝ කියලා කියන්නේ. ඉතින් අන්න ඒ වගේ 7 දෙනෙක් ඉන්නවා. ඒ 7 දෙනා ගාවට ගිහිල්ලා කිව්වා ඒ 7 දෙනයි මේ ශිෂ්‍යයෝ 700ක් ඉන්නවා. ඒ ශිෂ්‍යයෝ 700යි ගාවට ගිහිල්ලා කිව්වා මම දැන් මහාන වෙන්න යනවා. මේ ඔයගොල්ලෝ වේද ඉගෙන ගන්න වෙන ගුරුවරයෙක් හොයාගන්න. මේ බ්‍රහ්මයාගේ වචන අහලා මම ගිහිගේ අතහැරලා මහාන වෙන්න තීරණය කළා කියලා. එතකොට ඒගොල්ලෝ කියනවා බවත් ගෝවින්දේනි පැවිදි වෙනවා පැවිදි නොවන්න. පැවිද්ද අල්ප යසස්කයි. අල්ප ලාභ ඇති එකක්. බ්‍රාහ්මණ බව මහා යසස්කයි. මහා ලාභ ඇති එකක් කියලා ඒගොල්ලෝ කිව්වා මහා ගෝවින්ද බ්‍රාහ්මණයට. පැවිද්ද අල්ප යසස්ක අල්ප ලාභ එකකයි. බමුණු බව මහා යසස්ක මහා ලාභ එකකයි බවත්තු නොකියත්වා. ඔගොල්ලෝ එහෙම කියන්න එපා මට. බවත්නි මාහැර කවරෙක් නම් වඩා මහා යසස්ක හෝ මහා ලාභී හෝ වේද? මට වඩා කවුද යසස් තියෙන්නේ? මට වඩා කවුද ලාභ ඇති කෙනෙක් ඉන්නේ? බවත්නි මම දැන් රජුනට සක්විති රජු බඳු වෙමි. රජුරවන්ට රජෙක් වගේම. මේ රජවරු 7 දෙනා මුළු ඉන්දියාවෙම මං කියන දේ අහලා වැඩ කරන්නේ. බමුණන්ට බඹ බඳු වෙමි. ඊට බ්‍රාහ්මණයන්ටත් බ්‍රාහ්මයා වගේ. බ්‍රාහ්මණයත් ඔක්කොම මගෙන් ඉගෙන ගන්න. ගැහැවියන්ට සක්දේ බඳු වෙමි. ගෘහපතියන්ට සක්‍ර දෙවියන්ටගේ. මම මේ සියල්ල හැර දමා ගිහි ගෙයින් නික්ම පැවිදි වීමට යන්නේ. අර ආමගන්ධ කියන ඒ වචනය තේරුම් ගන්න තමයි මම මේ ගිහි ගෙයින් නික්මලා පැවිදි වෙන්නේ කියලා කිව්වා. ඊට පස්සේ ඒගොල්ලෝ කිව්වා ඉතින් මහා ගෝවින්ද බ්‍රාහ්මණයා ගිහි ගෙයින් නික්මලා පැවිදි වෙනවා නම් අපිත් ගිහි ගෙයින් නික්මලා පැවිදි වෙනවා. එතකොට ඔබ යම් පරලෝකට යනවා නම් අපිටත් ඒ ලෝකෙටම යන්න පුළුවන් කියලා ඒ මහා සාල බ්‍රාහ්මණයෝයි ශිෂ්‍යයෝ 700යි කිව්වා. Then Mahagovinda went to the 7 Brahmins and their 700 advanced pupils and said to them, now, my dears, you must seek another teacher to teach you the mantras. I mean to go forth from the household life into homelessness. After what Brahma has told me about the stench of the world, which cannot be easily overcome by one living the household life, I am going forth into the homelessness. Mr. Govinda, do not do so. There is little power and profit in the homeless life, and much power and profit in the life of a Brahmin. Do not say such things, gentlemen. Besides, who has greater power and profit than I have? I have been like a king to kings, Brahma to the Brahmins, like a deity to the householders, and I am giving all this up in order to go forth from the household life into homelessness, as I have explained that I have understood the stench of the human condition and so on. If Sir Govinda, if Sir Govinda goes forth from the household life into the homelessness, we will do likewise. Wherever you go, we will follow. එතකොට ඔන්න ඊට පස්සේ මහා ගෝවින්ද බ්‍රාහ්මණයා එයාගේ භාර්යාව ගාවට ගියා. ඒ භාර්යාව 40 දෙනෙක් ඉන්නවා එයාට. රූ වයස් ආදී ඉක්බඳු. ඒගොල්ලෝ රූපෙනුත් එක වගේ වයසෙනුත් එක වගේ. එක වයසේ භාර්යාව 40 දෙනෙක් ඉන්නවා. ඒගොල්ලන්ට ගිහිල්ලා කිව්වා පින්වත්යන් අතුරෙන් යම් තැනැත්තියක් කැමැත්තීද
ඕ සිය නෑ කුරේ කරා ඇත්තා. ඒ කියන්නේ කවුරු හරි ගෙදර අම්මා තාත්තා ගාවට යන්න කැමති නම් ඒ යන්න. අන්සමියක හෝ සොයා ගන්නවා. වෙන ස්වාමි පුරුෂයෙක් කැමති නම් ඒ වෙන ස්වාමි පුරුෂයෙක් හොයා ගන්නවා. පින්වතියනි මම ගිහි ගෙයින් නික්මිලා පැවිදි වෙන්නට යන්න කැමතියි. ආම ගන්ධයන් කියන බ්‍රාහ්මණයාගේ වචන අහලා තමයි මම එහෙම පැවිදි වෙන්න තීරණය කළේ. ඊට පස්සේ භාර්යාව කියනවා නෑයන් පතන ඔබට පතන අපට ඔබම නෑයානෝය. සැමියෙකු පතන අපට ඔබම සැමියානෝය. බවත් ගෝවින්දයන් ගිහි ගෙයින් නික්ම පැවිදි වතොත් අපිත් ගිහි ගෙයින් නික්ම පැවිදි වන්නේ. එකල ඔබට ලැබෙන පරලෝක ගතිය අපටද ලැබෙන්නේ පිරිඳු භාර්යාව කිව්වා. Then Maha Govinda went to his 40 equal wives and said, whichever of you ladies wishes to go back to her own family and seek another husband, I mean to go forth. Sorry, I missed one word. Whichever of you ladies wishes to may go back to her own family and or seek another husband. I mean to go forth into homelessness and so on and so on. And they replied, you alone, the kinsman, we could wish, I'm missing words. You alone are the kinsman we could wish for, the only husband we want. If dear Govinda goes forth into homelessness, we will do likewise. Wherever you go, we will follow. එතකොට ඒ සතිය ගත වෙලා ගියාට පස්සේ ගෝවින්ද බ්‍රාහ්මණයා කෙස්රවුලු බහා කසාවත් ඇඳගෙන ගිහි ගෙයින් නික්ම පැවිදි වුණා. එසේ පැවිදි වූ ගෝවින්ද බ්‍රාහ්මණයා අනුව මුදුන අභිෂේක කළ ශාස්ත්‍රීය රජවරු 7 දෙනාත් පැවිදි වුණා. බ්‍රාහ්මණ මහා ශාලයොත් 7 දෙනාත් පැවිදි වුණා. ගෝලියෝ 700ක් පැවිදි වුණා. භාර්යාව 40 දෙනාත් පැවිදි වුණා. නොඑක් දහස් ගණන් ශාස්ත්‍රියෝ, දහස් ගණන් බමුණෝ, දහස් ගණන් ගෘහපතියෝ, නොඑක් අන්තఃපුර වාසීන්, නොඑක් තරුණ ස්ත්‍රීහුද මේ හැම දෙනාම කෙස් රැවුල් ඉවත් කරලා කසාවත් ඇඳගෙන පැවිදි වුණා. බවත්නි මහා ගෝවින්ද බමුණු ඒසා මහා පිරිසක් විසින් පිරිවරුනේ ගම් නියම්ගම් රාජධානීන් සැරිසරයි. බවත්නි ඒ සමයේ මහා ගෝවින්ද බමුණු යම් ගමකට හෝ නියම් ගමකට එළඹෙයිද එහි රජුණට සක්විති රජ බඳු වෙති. යම් ප්‍රදේශයකට යනවා නම් ඒ ප්‍රදේශයේ ඉන්න රජුරවන්ට ගෝවින්ද බ්‍රාහ්මණයා සක්විති රජුරවා වගේ. බමුණට බඹහු වෙයි. බ්‍රාහ්මණයන්ට මහා බ්‍රහ්මයා වගේ. ගැහැවියනට සක් දෙවිඳු බඳු. ඒ සමයේ මිනිස්සු කිවිසුම් හරනාහු හෝ කටුකණු ආදියක හැපෙන්නාහු වෙද්ද ඔහු මහා ගෝවින්ද බමුණුහට නමස්කාර වේවා. සත් රජුන්ගේ පුරෝහිතයාට නමස්කාර වේවායි මෙසේ කීයේ. දැන් කකුල හැප්පුණත් කිව්වා මහා ගෝවින්ද බ්‍රාහ්මණයාට නමස්කාර වේවා කියලා. Like we say, bless your eye, woman. Yes, something like that. කවුද අර ඉස්සර අර මේ අර කවුද අර බ්‍රාහ්මණයාගේ බිරිඳ අර කකුල හැප්පුණාම නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස කිව්වේ. ආන්නේගේ මිනිස්සු මහා ගෝවින්ද බ්‍රාහ්මණයාට නමස්කාර වේවා කියන පුරුදු වෙලා හිටියා. And so Maha Govinda at the end of the 7 days shaved off his hair and beard, donned yellow robes, and went forth from the household life into homelessness. And with him went the 7 anointed Khattiya kings, the 7 wealthy and distinguished Brahmins with their 700 advanced pupils, his 40 equal wives, several thousand Kshatriyas, several thousand Brahmins, several thousand householders, and even some harem women. I don't know what is it. Harem women means concubine. His concubine. So he had 40 wives and concubines. Probably.
And so followed by this, now I thought maybe the word means prostitute, but so followed by this company, the Maha Govinda wandered through villages, towns, and royal cities. And whenever he came to a village or town, he was like a king to kings, like Brahma to the Brahmins, like a deity to householders. And in those days, whenever anyone sneezed or stumbled, they used to say, "Praise be to Maha Govinda. Praise be to Minister of Seven." ඊට පස්සේ මහා ගෝවින්ද බ්‍රාහ්මණයා දැන් මේ සනන් කුමාර බ්‍රාහ්මණයා තමයි විස්තර කරන්නේ. මහා ගෝවින්ද බ්‍රාහ්මණයා මේ දැන් මේකේ ගොඩක් තියෙනවා. සනන් කුමාර බ්‍රාහ්මණයා පංචසික ඇතුළු දෙවියන්ට කියනවා. දෙවියන්ට කියපු එක පංචසික අහගන්නවා. පංචසික අහගෙන බුදුරජාණන් වහන්සේට කියනවා. බුදුරජාණන්සට කිව්ව එක බුදුරජාණන්සේ ආනන්ද හාමුදුරන්ට කිව්වා. ආනන්ද හාමුදුරන්ට කිව්ව එක ආනන්ද හාමුදුරුවෝ පළවෙනි සංගායනාදී ඉදිරිපත් කළා. පළවෙනි සංගායනාදී කිව්ව එක අපේ හාමුදුරුවෝ අවුරුදු 2567ක් අරගෙන ආවා. ඊට පස්සේ අපි කියවනවා එහෙමයි මේක වෙන්නේ. එතකොට මහා ගෝවින්ද බ්‍රාහ්මණයා එක දිගක් පතුරවාගෙන වාසය කළා කරුණාවෙන් නේ. ඒ වගේම දෙවෙනි දිශාවත් තුන්වෙනි දිශාවත් හතරවෙනි දිශාවත් උඩ යට සරස හැමතැනම සර්වාත්මතාවයෙන් සර්ව ලෝකය විපුල වූ මහත්ගත වූ අප්‍රමාණ වූ වෛර රහිත වූ ව්‍යාපාද රහිත වූ මෛත්‍රී සාගත සිතින් පැතිරේ කරුණාව විතරක් නෙවෙයි මෛත්‍රිය කරුණාව මුදිතාව උපේක්ෂාව කියන මේ සතර බ්‍රහ්ම විහාරයන්ගෙන් දස දිශාම පතුරවාගෙන වාසය කළා. එතකොට අප්‍රමාණ වූ වෛර රහිත වූ ව්‍යාපාද රහිත උපේක්ෂා සාගත සිතින් පැතිරගෙන විසියේ කියන්නේ අර උපේක්ෂා බ්‍රහ්ම විහාරය ගැන කිව්වේ. සව්වනට බඹලොව බඹුහා එක්වීමට මඟ 200. එයාගේ අනුගාමිකයන්ට බ්‍රහ්ම ලෝකයට යන පාර කිව්වා. And Maha Govinda dwelt suffusing one quarter of his mind filled with loving kindness, then the second, and so on, like the standard definition. Likewise, with compassion, sympathetic joy, and equanimity. And thus he taught his disciples the way to union with the Brahman. ඊට පස්සේ බවත්නි ඒ සමයේ මහා ගෝවින්ද බහුනාගේ යම් ශ්‍රාවකෙක් මහා ගෝවින්ද බ්‍රාහ්මණයාගේ ශාසනය සම්පූර්ණයෙන්ම දැනගත්තා නම් ඒ අය පංචාභිඥා සහිත අෂ්ට සමාපatti උපදවගත්තා. ඒගොල්ලෝ මරණින් පස්සේ බ්‍රහ්ම ලෝකේ මනාගතිය ඇති බ්‍රහ්ම ලෝකයට උප්පත්ති වශයෙන් පැමිණියා. යම් කෙනෙක් ඔහුගේ ශාසනය සියල්ලෙන් සියල්ලම නොදැන, ඒ කියන්නේ සම්පූර්ණයෙන්ම නොදැනගත්තද ඒගොල්ලෝ කියන්නේ පංචාභිඥා අෂ්ට සමාපatti උපදවපු නැති අය ඒගොල්ලෝ මරණින් පස්සේ පරනිම්මිත දෙවියන් අතර ඉපදුනා. සමහර කෙනෙක් නිම්මාන රති දෙවියන් අතර ඉපදුනා. සමහර කෙනෙක් තුසිත දෙවියන්, සමහර යාම දෙවියන්, තෞතිසා දෙවියන්, චාතුම් මහරජික දෙවියන් අතර හරි ඉපදුනා. හැමෝටම පහත් එක්කිනා ගාන්ධාර්ව දෙවියෝ අතර හරි ඉපදුනා. මෙසේ සියලුම කුල පුතුන්ගේ පැවිද්ද නොසිෂ්ඨ නොවඳද ඵල සහිතද වැඩිම් සහිතද විය. ඒ සියලු දෙනාගේම පැවිදි වීම ඉතාම ඵලදායක වුණා. And all those who had at that time been Maha Govinda's pupils and had fully mastered his teachings were after that at the breaking up of the body reborn in a happy sphere in the Brahma. And those who had not fully mastered his teaching were reborn either among the Paranimita Vasavati Devas, Nirmanavati Devas, Tusita Devas, the Yama Devas, among the Devas of the 33, or among the Devas of the 4 great kings. And the very lowest realm that any of them attained was that of the Gandharvas, like divine musicians. Thus, the going forth of all those people was not fruitless or barren, but productive of fruit and profit. ඊට පස්සේ පංචසික බුදුරජාණන්සේ මේ සනන් කුමාර බ්‍රහ්ම රාජයා කිව්ව කතාව කියලා බුදුරජාණන් වහන්සේ අහනවා
බුදුරජාණන් වහන්සේ මේ කාරණාව සිහි කරනවාද කියලා. ඒතර බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා පංචසික මම ඒක සිහි කරනවා. ඒ සමයේ මම මහා ගෝවින්ද බ්‍රාහ්මණ වීමි. මම ඒ සව්වන්ට බ්‍රහ්ම ලෝකයේ සහ බ්‍රහ්මයා හා එක්වීමට මඟ දේශනා කළෙමි. පන්සිලු මගේ ඒ බඹසර සසර කලකිරුණු පිණිස නොපැවැත්තේ, විරාගය පිණිස නොපැවැත්තේ, නිරෝධය පිණිස නොපැවැත්තේ, දුක් සංසිඳීම පිණිස නොපැවැත්තේ, අභිඥාව පිණිස නොපැවැත්තේ, සම්බෝධිය පිණිස නොපැවැත්තේ, නිවන් පිණිස නොපැවැත්තේ, එහෙත් බ්‍රහ්ම ලෝකී පැවැත්ම පිණිසම පැවැත්තේ. පන්සිලු නැත්නම් පංචසික මගේ මේ බ්‍රහ්මචාර්ය බඹසර, ඒ කියන්නේ මේ ශාසනය ඒකාන්තයෙන් සසර කලකිරුණු පිණිස, විරාගය පිණිස, නිරෝධය පිණිස, උපසමය පිණිස, අභිඥා පිණිස, සම්බෝධිය පිණිස, නිවන් පිණිස පවතී කියලා බුදුරජාණන් දේශනා කළා. Here it is the eightfold passage. What is it? It is not exact word for eightfold path. No. Just no. In English, it's part of the same paragraph. The eightfold. So I will just vary. So this is again this. Brahma Sanankumara was telling this to the assembly of That 33. part missing. I think translation is missing here. Oh. And Panchasika of the Gandhabas was listening to Brahma Sanankumara, and this is like the end where he finished telling all this to the Buddha, and this is what the Panchasika tells to the Buddha at the end of the story. Do you remember this, Bhagava? I do Panchasika. At that time, I was the Brahmin Maha Govinda, and I taught those disciples the path to union with the Brahman. However, Panchasika, that holy life, does not lead to disenchantment, dispassion, cessation, peace, to superknowledge, to enlightenment, to Nibbana, but only to birth in the Brahma world. Whereas my holy life, that is the one that he was teaching as the Buddha, leads unfailingly to disenchantment, dispassion, cessation, peace, superknowledge, enlightenment, Nibbana. That is the noble eightfold path, namely right view, right thought, right speech, right action, right livelihood, right effort, right sati, and right concentration. එතකොට ඒ කැල සිංහලට පරිවර්තනය වෙලා නැහැ. මේ ආර්ය අෂ්ටාංග මාර්ගයේ අංග ටික සිංහලට පරිවර්තනය වෙලා නැහැ. ඒ කිව්වේ මේ දැන් මේ මම දේශනා කරන ශාසනය මේ විරාගය, නිරෝධය, නිබ්බානය පිණිස පවතිනවා. උපසමය, අභිඥාය, සම්බෝධය, නිබ්බානය පවතිනවා. ඒ කුමක්ද? සම්මා දිට්ඨි, සංකප්ප, වාචා, කම්මන්ත ආදී වායාම සති සමාධි කියලා. ඒ මාර්ගය නිවන පිණිස පවතිනවා කියලා දේශනා කරනවා. ඊට පස්සේ පංචසික මගේ ශ්‍රාවකෝ යම් කෙනෙක් මගේ ශාසනය සම්පූර්ණයෙන් දැනගන්නවා නම් ඒ අය ආශ්‍රවයන් ශ්‍රේ කළ ආශ්‍රව රහිත ඵල සමාධියද ඵල ප්‍රඥාවද මේ ආත්මයේම තමන්ම විශිෂ්ට ඥානයෙන් දැනගෙන ප්‍රත්‍යක්ෂ කොටගෙන වාසය කරනවා. යම් කෙනෙක් මේ ශාසනය සම්පූර්ණයෙන්ම කලේ නැත්තම් දැනගත්තේ නැත්තම් ඒ අය උද්දම් භාග්‍ය සංයෝජන නැති කළා ඒ ලෝකෙම පිරිනිවෙන ඒ ලෝකෙන් මෙහාට එන්නේ නැති සුද්ධාස බ්‍රහ්ම ලෝකෙ උපදිනවා. යම් කෙනෙක් ශාසනය මේ සම්පූර්ණයෙන්ම නොදැන සම්පූර්ණයෙන්ම දැනගන්නේ නැතුව නමුත් සංයෝජන තුනක් ෂය කළා රාග දෝෂ තුනී කරලා සකදාගාමී වුණොත් ඒගොල්ලෝ එක සැරයක් විතරක් මේ ලෝකෙට ඇවිල්ලා දුක් කෙලවර කරනවා. යම් කෙනෙක් ශාසනය සියල්ලෙන් සියල්ල නොදන්නේ ඒ ඇතම් කෙනෙක් තුන් සංයෝජන ෂය වීමෙන් අපායෙහි නොවැටෙන සුළු රහත් බවට නියත වූ රහත් බව ප්‍රතිෂ්ඨා කොට ඇති සෝවාන් වූ වෙති. පංචසික මේ සියලුම කුල පුත්‍රයන්ගේ පැවිද්ද නොසිස් වෙයි, වඳ නොවේ, සඵල වෙයි, වැඩිම සහිත වෙයි. භාග්‍යතුන් වහන්සේ මේ වදාළසේක. සතුටු පංචසික බුදුරජාණන් වහන්සේගේ වචන පිළිගෙන අනුමෝදන් කොට බුදුරජාණන් වහන්සේට වැඳලා ආදරයෙන්
ප්‍රදක්ෂිනා කළා එහෙම අතුරුදහන් වුණා. ඒක මේ 6 වෙනි මහා ගෝවින්ද සූත්‍රය. And Panchasikha, those of my disciples who have fully mastered my teaching have by their own superknowledge realized by the destruction of the taints in this very life the taintless freedom of heart and mind. That is, what is this? Panya-vimutti? Oh. What is this? චේතෝ විමුක්තිය, පඤ්ඤා විමුක්තිය, දිත්තේව ධම්මේ සයං අදින්නාස. Yeah, so this freedom of liberation of mind and the wisdom liberation. And those who have not fully mastered it, some by the destruction of the 5 lower fetters will be reborn spontaneously, attaining thence to Nibbana without returning to this world. Some by the destruction of the 3 fetters and the reduction of greed, hatred and illusion will become once returners who will return only once to this world before making an end of suffering. And some by the destruction of fetters will become stream winners, incapable of falling into states of woe, assured of enlightenment. Thus the going forth of all these people was not fruitless or barren, but productive of fruit and profit. Thus spoke the Blessed One, and Panchasikha of the Gandhabas was delighted and rejoiced in the Blessed One's words. And having saluted him, he passed him by on his right and vanished from the spot. And that is the end of the story. මහා ගෝවින්ද සූත්‍රය ඉවරයි. දැන් මේ දේවල් ඔක්කොම ශ්‍රද්ධාවෙන් තමයි පිළිගන්න ඕනේ. මේ මොකක්වත් අපිට ප්‍රත්‍යක්ෂ වශයෙන් පේන්නේ නැහැ. මෙහෙම බ්‍රාහ්මණයෝ ඉන්දියාව 6කට 7කට බෙදුවා. මෙහෙම බ්‍රාහ්මණයව 40 දෙනෙක් හිටියා. ඔය මොකක්වත් අපි දන්නේ නැහැ. මේ ඔක්කොම බුදුරජාණන් වහන්සේ දේශනා කරපු එක ආනන්ද හාමුදුරුවෝ අහගෙන සංගායනාදී ඉදිරිපත් කරලා අපේ තේරවාදී සංඝ පරම්පරාව අරගෙන ඇවිල්ලා අපේ අතට දීලා තියෙනවා. මේ ශ්‍රද්ධාවෙන් තමයි මේවා පිළිගන්නේ. භාවනා කළාට මේවා පේන්නේ නැහැ. මහා ගෝවින්ද බ්‍රාහ්මණයා භාවනා කරලා බලන්න බෑනේ. හරි එන හැම දිනකටම තේරුවන් සරණයි. Everybody. So this is again to be